ඇමරිකා ඉතිහාසයේ විශේෂ පුද්ගලයෝ කට්ටියක් තමයි කව්බෝයිස්. එයාලගෙත් විශේෂ දෙයක් තමයි කව්බෝයි හැට් එක. පුංචි කාලේ ඔබ කව්බෝයි විදිහට ඇඳගෙන සෙල්ලම් කරන්නත් ඇති. මේ කියන්නේ යන්නේ කව්බෝයි ගැන නම් නෙමේ. කව්බෝයි හැට් එක හදන ආකාරය ගැන. මේ තොප්පි නිෂ්පාදන කර්මාන්ත ශාලාව ඇමරිකාවේ ටෙක්සාස් ප්‍රාන්තයේ තියෙන විශාල කර්මාන්ත ශාලාවක්. මෙහි දවසකට තොප්පි 2000ක් පමණ නිෂ්පාදනය කරනවා. නිෂ්පාදන ක්‍රියාවලිය කොටස් 6කට බෙදෙනවා. පළමුවෙන්ම සිදු කෙරෙන්නේ සත්ව ලොම් එකතු කරලා පිරිසිදු කරන එක. දෙවනුව ඒවා નિયમિત බර ප්‍රමාණ වලට සකස් කර ගන්නවා. ඊළඟට වෙන්නේ ඒවා රෙද්දක් විදිහට තුනීව සකස් කරන එක. හතරවෙනි පියවර වෙන්නේ ඒ සකස් කරගත්ත දේවල් රසායනික ද්‍රාවණයක ගිල්ලීම. ඒ කොටස සම්පූර්ණ කළාට පස්සේ යන්ත්‍ර මගින් තොප්පියේ හැඩය සකස් කරනවා. අවසාන කොටස වෙන්නේ මතු පිට සිනිදු කිරීම. ඉතින් මේ විදිහට මේ සමාගමෙන් තොප්පි වර්ග 1100ක් පමණ නිෂ්පාදනය කරනවලු. මේ සමාගමෙන් නිෂ්පාදනය කරන සමහර තොප්පිවල මිල ඇමරිකන් ඩොලර් 5000ක් පමණ වෙනවා. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් ලක්ෂ 11ක් පමණ වෙනවා. රුපියල් මිලියනයකටත් වඩා වියදම් කරලා තොප්පි ගන්න අය මේ ලෝකේ ඉන්නවා. ඉතින් මේක පුදුම ලෝකයක් නොවේද? අද වීඩියෝ එක ගැන මොකද හිතෙන්නේ? අදහස පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම පුදුම ලෝකයා YouTube නාලිකාව subscribe කරන්න. ආයුබෝවන්.